හරි. So that's the distinction between narrative arc and character arc. ඒතකොට narrative arc එකයි character arc එකයි කියන්නේ ඔච්චරයි පුතේ. මේ වචන නිකන් ඒක technical words තාක්ෂණික වචන තියෙනවානේ ඕනම language එක field එක. narrative arc කියන්නේ කතාන්දරයේ යන path එක. right මේ story එක මොන path එකේද යන්නේ කොයි විදිහට develop වෙන්නේ. ඒකේ මුල මැද අග framework එක. character කියන්නේ සරලව ඒ චරිතය develop වන විදිය characterize වෙන විදිය. right ඉස්සරහට යනවා. structures of a play. ඒ කියන්නේ අපි දැන් මේක සාරාංශ recap කරගෙන මේ ටියුට් එක අපි අවසන් කරනවා. right බලන්න structures of a play. right දැන් අපි play එකක් කියන්නේ right drama එකක තියෙන story එකක්නේ නාට්‍යනේ. එතකොට ඕක ස්ට්‍රක්චර් කරන විදිහ plays හතක් තියෙනවා හතෙන් අපි තුනක් බැලුවා right plays have been a popular form of entertainment since ancient Greece right පුරාතන ග්‍රීසියේ කාලේ පටන් පුතේ right ප්‍රසිද්ධ entertainment රසාස්වාදයේ right ස්වරූපයක් තමයි නාට්‍ය කියන්නේ. දැන් other forms of entertainment මොනවද පුතේ? other forms of entertainment විවිධ ඒවා තියෙනව නේද? TV series තියෙනවා right ඊට පස්සේ movies තියෙනවා right ඔය කොච්චර දේවල් තියෙනවද? රේඩියෝ එකේ තියෙනවා right ගුවන් විදුලියේ ඒ නාට්‍ය එක ඒවා තියෙනවා right හවසට රැට එතකොට ඔය දැන් ඒ කාලේම මම දන්නේ දැනුත් වෙනවද දන්නේ නැහැ මේ ශ්‍රී FM කියලා අර කණාමැදිරි රාත්‍රියක් කියලා හරිම මාර ට්‍රැජික් හරිම මෝසල කතාවක් යනවා රැට කණාමැදිරි රාත්‍රිය කියලා. ඉතින් අන්න ඒ වගේ දේවල් තියෙනවා. One significant element in playwriting is the utilization of a formal plot structure. One significant element in playwriting. ඒ කියන්නේ නාට්‍යයක් රචනය කිරීමේ significant element වැදගත්ම කොටසක් තමයි is the utilization භාවිතය of a formal plot structure. plot විධිමත් plot structure එකක් භාවිතා කරන එක තමයි වැදගත්ම දේ නාට්‍යයක් ලියන්න. right ඒ කියන්නේ plot structure එකක්. ඒ කියන්නේ plot එක structure කරන්න ඕනේ. plot එක කිව්වේ මොකද්ද? දැන් මතකද දන්නෙත් නැහැ. right plot එක කියන්නේ සිදුවෙන පිළිවෙල. what are the events? ඒ කියන්නේ මේ story එකක events ගොඩක් තියෙනවානේ. ඒතකොට what are the events and how are they organized? in what order? මොන පිළිවෙලටද ඒවා right present කරලා තියෙන්නේ, organize කරලා තියෙන්නේ. ඕකට තමයි කියන්නේ plot කියලා. right ඒතකොට මේ කියන්නේ සරලව plot කියන එක අපි සරලව story එක කිව්වොත් එimhe story එක structure කරලා තියෙන ආකාරය. කියන්නේ plot structure එකක් භාවිතා කරන්න ඕනේ. අර structures අපි හතක් බැලුවා. offering a clear and organized framework for shaping the structure of a play. එතකොට අපි ඒ structure එකක් භාවිතා කරොත් විතරයි අපේ අවසාන result එක. ඒක short story එකක් වෙන්න පුළුවන්, ඒක novel එකක් වෙන්න පුළුවන්, ඒක play එකක් වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ඒක පුතේ TV series එකක් වෙන්න පුළුවන්, ඒක teledrama එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඒක ෆිල්ම් එකක් වෙන. හිතන්න ඕක සරලව නිකන් හිතන්න පහසුවට for the simplicity of the study imagine that we are writing the script of a movie චිත්‍රපටයක් දෙවන චිත්‍රපටයක් කියලා හිතන්නකෝ. එතකොට ඒක ඒ චිත්‍රපටිය ඒ කියන්නේ චිත්‍රපටිය හිතන්නකෝ අපි පැය දෙකක් තුනක් බැලුවා. සමහර කෙනාට ඒක බලලා අපි හෝල් එකෙන් නැගිටිද මොන මගුලක් බැලුවද කියලා මුල තේරෙන්නේ නැහැ, මැද තේරෙන්නේ නැහැ, අග තේරෙන්නේ නැහැ. එහෙනම් ඒක ස්ක්‍රිප්ට් එක රඟපාපු නළුව නෙමෙයි වැරදි. ස්ක්‍රිප්ට් එක ලියපු කෙනා. මොකද එයානේ මුලින් මේක වෙන්නේ, මුල මේක, මැද මේක, අග මේක කියලා ඒ ප්ලොට් එක ස්ට්‍රක්චර් කරන්නේ. ඒ කියන්නේ එයා එක්ක ප්ලොට් ස්ට්‍රක්චර් එකක් භාවිතා කරේ නැහැ. එහෙම නැත්නම් ඒ භාවිතා කරපු එක ගැලපෙන්නේ නැහැ. ඒ ස්ක්‍රිප්ට් එක ලියපු කෙනාගේ තමයි අවුල ඈ. Hari, offering a clear and organized framework for shaping the structure of a play. ඒ කියන්නේ ස්ටෝරි එක පැහැදිලි වෙන්නෙත් සංවිධානයක් තියෙන්නෙත් අර plot structure එකක් භාවිතා කරොත්. Structuring is essential for writers to එතකොට බෙන්න මේ ලේඛකයෙකුට
නාට්‍යයක් නම් නාට්‍ය රචකයෙක්. ඒ කියන්නේ ප්ලේරයිට් කෙනෙකුට. රයිට්? ස්ටෝරි එකක් නම් ඒ ඕතර් කෙනෙකුට. මොකක් හරි ඒ ලියන කෙනාට තමයි වැදගත් වෙන්නේ ඕක. මොකටද වැදගත් වෙන්නේ? To create a cohesive plot. What do you mean by cohesive? Cohesive means united and working together. ඒ කියන්නේ එක සිදුවීමකින් අනිත් සිදුවීමකට යද්දී සිදුවීම අතර සම්බන්ධතාවයක් තියෙන්න ඕනේ. ගැළපීමක් තියෙන්න ඕනේ. මනා සම්බන්ධතාවකින් යුක්ත. A cohesive plot with well defined plot points and character arcs, and as such acts are essential to explain plot structure in drama. සායක ඩ්‍රාමා එකක් නම් ඒකේ plot එක අපි right act scenes විදියටත් බෙදාවෙන් කොට structure කරනවා. ඒක novel එකක් නම් පුතේ අපි chapters විදියට බෙදනවා. sections විදියට බෙදනවා. right? දැන් හිතන්න great expectations වගේ novel එකක් නම් ඒකේ sections 3කට කඩලා ඊට පස්සේ ඒ හැම section එකක්ම chapters විදියට කරනවා. ඒ කියන්නේ sections and chapters. drama එකක් නම් acts and scenes ඔය විදියට කඩනවා. Right, there are two main types of dramatic structures used to characterize plays. Right, dramatic structures, dramatic arcs, right, whatever, right, plot structure, right. ප්‍රධාන දෙකක් තියෙනවා. අර හතක් බැලුවා. හැබැයි හතෙන් තුනක් කියලා දුන්නා. 7 point එකත් අපි පයින් ගැහුවොත් එහෙම දැන් 7 point එකට තමයි ගොඩක් ඔය ඉංග්‍රීසි වෙස්ටර්න් චිත්‍රපටි එහෙම ලියන්නේ. ඒ රයිටර්ස්ලා ලියන්නේ 7 point එකට ගොඩක් කිව්වා. right. හැබැයි දැන් අපිට නම් වැදගත් මේ හතෙන් දෙකයි. right 2 right හතෙන් දෙකයි. There are two main types of dramatic structures used to characterize plays. Aristotle was one of the first to write about drama and described its 3 segments. ඒ කියන්නේ අපි මේ play එකක් නාට්‍යයක් විශ්ලේෂණය කරන්න ලියන්න අධ්‍යයනය කරන්න යද්දී අපිට අර dramatic arcs dramatic structures දෙකක් වැදගත් වෙනවා. පළවෙනි එක ඒක ඉන්ට්‍රොඩියුස් කරේ ඇරිස්ටෝටල්. එයා තමයි මුලින්ම ඒ ගැන ලිව්වේ. and describe its 3 segments. සහ ඒකේ කොටස් 3ක් තියෙනවා කිව්වා. මුල මැද අග beginning middle and end. over time dramas evolved. කාලයත් එක්ක මේ drama ඒවා විකාශනය වුණා, වෙනස් වුණා, කාලයට ගැලපෙන පරිදි වෙනස් වුණා. The Roman poet Horace advocated for 5 acts. ඉතින් කාලයත් එක්ක ඒක විකාශනය වෙද්දී රෝමයේ හිටපු කවියෙක් එයාගේ නම හොරස් එයා උපදෙස් දුන්නා අනුශාසනා කරා මොකද්ද 5 acts 5කට අපි ඩ්‍රාමා එකක් හදන්න ඕනේ කියලා. And many centuries later සහ ඊට සියවස් ගානකට පස්සේ a German playwright ජර්මනු නාට්‍ය රචකයෙක් එයාගේ නම තමයි ගුස්ටාව් ෆ්‍රේටැග් developed the 5-act play structure. එයා මේ අර Roman poet Horace advocate කරපු විදිහටම drama එකක structure එක acts 5කට right develop කරා. Commonly used today to analyze classical and Shakespearean dramas. එතකොට මේ ගුස්ටාව් ෆ්‍රේටැග්ගේ අර ෆ්‍රේටැග් පිරමිඩ් එක නැත්නම් 5-act structure එක තමයි අපි සාම්ප්‍රදායික ඩ්‍රාමා එකක් එහෙම නැත්නම් විශේෂයෙන්ම ෂේක්ස්පියරියන් ඩ්‍රාමා එකක් ස්ටඩි කරන්න ඇනලයිස් කරන්න ගන්න. දැන් අපි මේවා අඩු වැඩි වශයෙන් කලිනුත් අපි බැලුවා. මේක ඉතින් සමරයිස් කරලා අපි අවසන් කරන්න යන නිසා තමයි ඒකම ආයි බලන්නේ. එතකොට මේ විලියම් ෂේක්ස්පියර් right විලියම් ෂේක්ස්පියර්ගේ ඩ්‍රාමාස් එතකොට අපි ඇනලයිස් කරන්න යන්නේ මොන ස්ට්‍රක්චර් එකකටද පුතේ 3-act ස්ට්‍රක්චර් එකද 5-act ස්ට්‍රක්චර් එකද? දෙන්න උත්තරය 5-act ස්ට්‍රක්චර් එක. නැත්නම් ෆ්‍රේටැග්ස් පිරමිඩ් එක දාලා මේ ගුස්ටාව් ෆ්‍රේටැග්ගේ ෆ්‍රේටැග් පිරමිඩ් එකට අනුව. right බලමු. The 5-act and 3-act structures. ඔය තමයි ප්‍රධාන දෙක. 5-act and 3-act. right දෙකක් තියෙනවා කියන්නේ ප්‍රධාන දෙකක් තියෙනවානේ. The 5-act and 3-act structures which represent distinct parts of a play. ඒ කියන්නේ drama එකක ප්‍රධාන කොටස් තමයි ඔය structures දෙකෙන් පෙන්නන්නේ. Serve as fundamental framework. ඒක framework එකක්. ඒක සැකිල්ලක්. right
දැන් ඔය ගයක් හදද්දිත් එහෙම අපි ඔය සැකිල්ලක් එහෙම ගහනවනේ මුලින්ම නේද? ඔය කණු බීම් රයිට් ඊට පස්සේ බේස් වලවල් රයිට් ඔය ඔහොම සැකිල්ලක් ගහනවනේ සැකිල්ල උඩනේ ගල් තිය නේද කොන්ක්‍රීට් දදා ලින්ටන් දදා ඔහොම එනේ ගයක් හදනවා දැකලා තියෙනව නේද? රයිට් මුලින් සැකිල්ල හදාගෙන ඉන්න ඕනේ. රයිට් එතකොට මේ කතන්දරේ සැකිල්ල තමයි මේක. දැන් අපේ සැකිල්ලක් තියෙනවානේ. ඇට සැකිල්ලක් තියෙනවා. ඇට සැකිල්ල උඩ තමයි ඔය ස්කෙලිටල් සිස්ටම් එක උඩ තමයි ඔය මස් තියලා තියෙනවා මාංශ. මස්කියුලර් සිස්ටම් එක. රයිට් ඊට පස්සේ ස්නායු තියලා තියෙනවා. රයිට් නර්වස් සිස්ටම් එක. ඔහොම රයිට් ඔය හැම සිස්ටම් එකක් ඒක ඩයිජස්ටිව් සිස්ටම්, රෙස්පිරේටරි සිස්ටම් හැම සිස්ටම් එකක්ම තියෙන අර සැකිල්ල උඩ. නේද? ඒක තමයි අර ගහක අරටුව වගේ එක. වැදගත්ම කොටස. අන්න ඒකයි. ඇයි? එතකොට මේ අපි මේ සැකිල්ල දන්නවනම් 3 act or 5 act අපිට තියෙන අර අපි කලින් අර බැලුවා කතන්දරයක් ලියන්නේ කොහොමද කියලා. සරලව කැරක්ටර් එකක් සිලෙක්ට් කරලා ඊට පස්සේ සෙටින් එක ඩිසයිඩ් කරලා මේ ටියුට් එකෙම උඩ බැලුවා. ඒ කියන්නේ සැකිල්ල දන්නවනම් අපිට මෙහෙම කරද්දී කතන්දරයක් රයිට් ලියන්න පුළුවන්. serve as fundamental frameworks that can be observed in place across all literary genres. The 5-act and 3-act structures, which represent distinct parts of a play, serve as fundamental frameworks that can be observed in place across all literary genres. ඒ කියන්නේ හැම literary genre එකකම right පැහැදිලිද? හැම ලිටරරි ජොන්ර එකකටම අදාළව ලියවෙච්ච ප්ලේ එකක රයිට් අපිට මේ 5 act 3 act ස්ට්‍රක්චර් එකට අනුව කොටස් දැක ගන්න පුළුවන්. දැන් මේ ප්ලේ කියන්නේ නාට්‍යනේ. ඒ නිකන් අද කාලේ නම් නාට්‍ය නෙවෙයිනේ තියෙන්නේ නාට්‍ය plays have been replaced by movies. චිත්‍රපටිනේ හිතන්න චිත්‍රපටි කියලා. ජොන්ර එකක් කියන්නේ මොකද්ද පුතේ? ලිටරරි ජොන්රස් කියන්නේ. ජොන්ර කියන්නේ පුතේ style in arts. style genre කියන්නේ අර එක කොමඩිද දැන් නාට්‍ය නම් ප්‍රධාන වශයෙන් රයිට් ට්‍රැජඩිද කොමඩිද දැන් තව ඊට වඩා ජොන්රස් තියෙනවා චිත්‍රපටි වල එහෙම ඇක්ෂන් ෆිල්ම් කියන එක ඇක්ෂන් වලිම තමයි තියෙන්නේ රයිට් ඊට පස්සේ රොමෑන්ස් ආයක ලව් තියෙන්නේ ඊට පස්සේ හොරර් ඔය බය හිතෙන දේවල් හොල්මන් භූත කතා පිසාච කතා ඩ්‍රැකියුලා අන්න ඒ ජොන්ර එක කියන්නේ ලිටරචර් වල ජොන්ර කියන්නේ පුතේ ස්ටයිල් ඉන් ආර්ට්ස් ඒ කලාවේ ස්ටයිල් එක right from mysteries to contemporary novels right මේ මෙතනත් උදාහරණ කීපයක් තියෙනවා mysteries right අභිරහස් contemporary novels සමකාලීන නවකතා ඊට පස්සේ science fiction sci-fi classical dramas or even tragedy ඒක classical tragedy කියන්නේ right දුකකින් කෙලවර වෙන එක. Structure provides a fundamental blueprint. අතට මේ structure එක තමයි අවශ්‍යම basic right වැදගත්ම blueprint එක. blueprint එක කියන්නේ අර වැදගත්ම සිතියම. දැන් හිතන්නකෝ ඔය right ලොකු මොනවා හරි ගොඩනැගිල්ලක blueprint එක. ඒ කියන්නේ අහවල් මේ එක කොතනද තියෙන්නේ. හිතන්නකෝ ඔයාලගේ ATI එකේ blueprint එක ගත්තාම library එක තියෙන්නේ මේක. මෙතන ඔඩිටෝරියම් එක තියෙන්නේ මෙතන කියලා අපිට බ්ලූප්‍රින්ට් එකේ මැප් එක දැක්ක ගමන් අපිට ඒ කියන්නේ ඒක ඒ විදිහට තමයි ඒක ගොඩනැගිලි හදලා තියෙන්නේ. IT lab එක තියෙන්නේ මෙතන. අන්න බ්ලූප්‍රින්ට් එක. right? ඒකට අනුව තමයි හදලා තියෙන්නේ. Structure provides a fundamental blueprint for organizing the progression of narrative events. එතකොට මේ structure එක තමයි කතාන්දරේ develop කරන right blueprint එක. The pattern of this 5-act story structure can be seen in the familiar plot diagram called Freytag's pyramid, also known as the dramatic arc. Dramatic arc කියන එක dramatic arc narrative arc ඔය සමාන වචනනේ ඔය එච්චර වැදගත් නෑ. එතකොට මේ 5-act structure එක අපි ඇන්දොත් right ඒක පිරමීඩයක් විදිහට ඇඳෙනවා. ඒක අපිට හඳුන්වා දුන්නේ ගුස්ටාව් ෆ්‍රේටැග්. ඒ නිසා අපිට ඒකට කියනවා ෆ්‍රේටැග් පිරමිඩ් එක කියලා. It is a visual representation of 5-act play that shows the struggle. ඒ කියන්නේ ඇන්දොත් ඒ කියන්නේ අර ස්ටෝරි එකේ path එකට ස්ටෝරි path එකටනේ අපි කියන්නේ narrative arc එක කියලා. right narrative arc එක ඔය කොටස් 5කින් සමන්විත වෙන්න. right
distinct parts කැලි 5කින් සමන්විත වෙන්න ඇන්දොත් 5x structure එක වෙනවා. කැලි 3කින් සමන්විත වෙන්න ඇන්දොත් මේක 3x structure එක වෙනවා. right? හරිද? It is a visual representation of a 5-act play that shows the structure of the plot in terms of එතකොට මේ 5-act structure එකේ right මේ කොටස් 5 right එහෙම නැත්නම් මේ 5-act plot diagram ඒ කියන්නේ 3-act pyramid එකේ කොටස් 5 තමයි distinct parts 5 තමයි පුතේ මේ exposition rising action climax falling action සහ resolution. right එතකොට බෙන්න ඒක මේ විදිහට ඇඳලා තියෙනවා පොඩ්ඩක් බලන්න. ඔන්න ඇඳලා තියෙනවා. right හරි වෙන්න මේ ස්ටෝරි path එක narrative arc එක මේ විදියට ඇඳලා තියෙනවා මේ විදියට මෙන්න මෙහෙම ඇඳලා තියෙනවා දැන් මම ඒක ඇඳේ non linear විදියට නිකන් අර අඩි රූලක් තියලා යන කෙලින් යන lines විදියට නෙමෙයි ඇඳේ right හැබැයි ඒක මේ විදියට ඇඳලා වෙන්න මේ විදියට ඇඳලා තියෙනවා right එතකොට ඕක මේ ෆ්‍රේටැක් පිරමිඩ් එක අනුව acts 5කට කැඩෙනවා right මේ act 1 act 2 act 3 act 4 act 5 කියලා 5කට 1 2 3 4 5 ඒ කියන්නේ කොටස් 5කට වෙන වෙන විදිහට ඕක ඇන්දොත් එහෙම අපි ඒකට කියනවා 5x structure එක කියලා මෙන්න right එතකොට පුතේ මේක right ඒක prologue එක කියලාත් කියනවා නැත්තර මෙතන චුට්ටකට කලින් අපි බැලුවා වචන තමයි exposition එක prologue right prologue එක කියන එක ඒක ඇත්තටම කතන්දරේ ඒක මේ ඒක prologue කියන්නේ prologue නොකිය exposition කිව්වත් වඩාත් හොඳයි prologue එකකින් වෙන්නේ it comes before the play නාට්‍ය පටන් ගන්න කලින් gives information about events that happened before the time when the play begins. ඒ කියන්නේ නාට්‍ය පටන් ගන්නත් කලින් සිදුුනේ මොකක්ද අර පූර්ව කතරයකට තමයි ප්‍රෝලෝග් කියන්නේ. ඔය හිතන්නකෝ එදිරිවිර සරච්චන්ද්‍ර මහත්තයාගේ හරි ඔය මොන හරි වේදිකා නාට්‍යයක බලන්න ගිහපුවාම පොතේ ගුරා ඇවිල්ලා නිකන් අර රයිට් දිගෑරලා හැල්ලක් කියන්නේ. රයිට් එහෙම නැත්නම් නාට්‍ය පටන් ගන්න කලින් හිතනවා යට ගිය දවස බාරණැස් නුවර බ්‍රහ්මදත්ත රාම රාජේකී. ඒ කියන්නේ අර මේ නාට්‍ය පටන් ගන්නත් කලින් ඒ නාට්‍ය පටන් ගන්නත් කලින් සිදුවෙච්ච දේවල් කියනවා. අවශ්‍ය පසුබිමක් කියනවා. ඒකට තමයි ප්‍රෝලෝග් එක කියන්නේ පූර්ව කතනය කියලා කියන්නේ. ඒක පූර්ව කතනය කියන එක අහක් කරගෙන එතන එක්ස්පොසිෂන් කියලා දාගත්තත් අවුලක් නැහැ. right මොකද ප්‍රෝලෝග් තියෙන අවස්ථාවක් තියෙනවා නැති අවස්ථාවක් තියෙනවා. right එක්ස්පොසිෂන් කියන්නේ එතන එක්ස්පෝස් වෙනවා. එක්ස්පෝස් කියන්නේ right හෙලිදරව් වෙනවා expose නිරාවරණය කරනවා ඒ කියන්නේ setting එක when and where the action takes place time එක place එක මොනවාද සහ මේ characters මොනවාද සහ යාළගේ status quo එක යාළගේ සාමාන්‍ය ජීවිතයේ ලෝකයේ කෙබඳුද right ඊළඟට ගිහපාම මොන හරි ගැටුමක් conflict එකක් සිදු වෙනවා ගැටුමක් මොන හරි ප්‍රශ්නයක් conflict එක ගැටුමක් සිදු වෙනවා right ඒ ගැටුම internal conflict external conflict කියලා ප්‍රධාන ආකාර දෙකයි internal conflict man versus self external conflict man versus man වෙන්න පුළුවන් පුතේ man versus society වෙන්න පුළුවන් man versus nature වෙන්න පුළුවන් man versus technology වෙන්න පුළුවන් එතකොට 5 types of conflict මම ඔයාලට කියලා දුන්නා 5 types of conflict ප්‍රධාන වශයෙන් internal external internal යටතේ එකයි external යටතේ හතරයි right මොනාරි ගැටුමක් වෙනවා right එතකොට මේ පුතේ exposition එක තියෙන්නේ පළවෙනි act එකේ right දැන් 5x structure එක අනුව ඒ කියන්නේ හිතන්නකෝ ෂේක්ස්පියර් ඩ්‍රාමා එකක් ලියුවා නම් ඒකේ හිතන්නකෝ novel එකක් වගේ නම් පරිච්ඡේද 5යි chapters 5යි ඒ වගේ තමයි ඩ්‍රාමා එකේ තියෙන්නේ acts 5යි පළවෙනි act එකේ තියෙන exposition එක මොකද්ද time එක මොකද්ද place එක සහ මොනවද චරිත කියලා අපිට introduce කරනවා පළවෙනි act එකේ දෙවෙනි act එකේ පුතේ බලන්න දෙවෙනි act එක ඩිවෝට් කරලා තියෙන්නේ පුතේ conflict එක introduce කරන්න. මොකක්ද ගැටුම කියලා කියනවා පුතේ. යාගෝ කියලා මේ ළඟ ඉන්න මිනිස්සෙක් ළඟ ඉඳන් කනවා. එයාට මේ ප්‍රොමෝෂන් එකක් හම්බුනේ නැහැ. ඒක එයා වෙනුවට ප්‍රොමෝෂන් එක දුන්නේ right
කැසියෝට ඒ නිසා මෙයම් අවස්ථාවක් ලැබෙනකම් බලාගෙන ඉන්නවා eagerly impatiently awaiting right waiting මොකටද to wreak havoc to exact revenge පලිගන්න බලාගෙන ඉන්නවා. ඊට පස්සේ තුනට ගිහපම තියෙන පුතේ rising action එක සහ rising action එකෙන් climax එක. rising action එක සහ climax එක තියෙනවා තුන. right ඔක්කොම මේ උණුසුම් වෙලා ගිහිල්ලා ක්ලයිමැක්ස් එක කියන්නේ උච්චතම අවස්ථාව. ඒ කියන්නේ අදාළ ඒ ප්‍රධාන චරිතය එයාගේ ඉලක්ක right එක්කෝ සාක්ෂාත් කර ගන්නවා එහෙම නැත්නම් සාක්ෂාත් කරගත්තා කියලා හිතනවා ක්ලයිමැක්ස් එක. right එතනින් පස්සේ ඊළඟ ඇක්ට් එකේ තියෙන්නේ පුතේ falling action එක. ඒ කියන්නේ අර සාක්ෂාත් කරගත්තානේ දැන් ඒකේ විපාක ගෙවන්න ඕනේ. ගෝල් එක achieve කරා නම් ඊට අදාළ විපාක consequences තියෙනවා. right හරි විපාක ඊට පස්සේ 5 right number 5 පුතේ 5 වෙනි ඇක්ට් එකේ අපි කියනවා ඒක ඩෙනුමොන් ප්ලොට් එකේ නම් අපි කියනවා ඩෙනුමොන් කියන්නේ අවසානය සමාප්තිය निराකරණය වන විදිය. ඒක කොහොම හරි දැන් හිතන්නකො කතන්දරේ ඉවර වෙනවා. හිතන්නකො ඔක්කොම මැරෙනවා. ඇඳ උඩ ඔක්කොම මැරෙනවා. ආර ෆිල්ම් ඇඩැප්ටේෂන් එක බැලුවා නම් රයිට් ඩෙස්ඩිමෝනා මුලින් වැටෙනවා. ඊට පස්සේ ඒ උඩ එමිලියා වැටෙනවා. ඊට පස්සේ ඒ උඩ ඔතෙලෝ වැටෙනවා. one after the other pile of bodies මල කඳවල් ගොඩ ගැහෙනවා. ඊට පස්සේ අවසානයේ tone and moral ටෝන් එක කියන්නේ ඒ අදාළ ඒ රයිටර් එයාගේ ඇටිටියුඩ් එක ෆීල් එක මේ සම්බන්ධව දෙනවා සහ එයාගේ මෝරල් එක ලයිෆ් ලෙසන් එක අපේ ජීවිතයට ගන්න තියෙන පාඩම රයිට් ස්ටෑන්ඩඩ් බිහේවියර් good ස්ටෑන්ඩඩ් බිහේවියර් එක සම්බන්ධව අපිට පාඩමක් දෙනවා රයිට් ඕනම ස්ටෝරි එකකින් මෝරල් එකක් දෙනවා කියන්නේ වටිනවා අපේ ජීවිතයට මොනවා හරි පණිවිඩයක් ඒ කියන්නේ තීම් එක දෙන්න ඕනේ නැත්නම් වැඩක් නැහැ රයිට් ඒ කතන්දරය අසාර්ථකයි රයිට් එතකොට ඔය 1 2 3 4 5 කියලා කෑලි 5කට තමයි රයිට් මේ කෑලි 5කට තමයි 5 act structure එකේ ඩ්‍රාමා එකක් ලියවෙන්නේ සා ෂේක්ස්පියර් ඩ්‍රාමා ලියලා තියෙන්නේ මේ 5 act structure එකේ එකට අනුව සහ ඒ විදිහට විශ්ලේෂණය කරගන්න. හැබැයි ඇරිස්ටෝටල් අපිට කිව්වේ ග්‍රීක දාර්ශනිකයි කියන්නේ එයානේ මුලින්ම ඩ්‍රාමා ගැන ලියන්න ගත්තේ රයිට් ඊට පස්සේ පසු කාලීනනේ ඔය හොරස් ඊට පස්සේ ගුස්ටාව් ෆ්‍රේටක් එයාලා පස්සේ ආවේ පස්සේ يعني එයාලා කාලයත් එක්ක ගියාට පස්සේ තමයි එයාලා ඒක තව වැඩි දියුණු කරේ පැහැදිලිද දැන් ඔයාලා හිතන්න මුලින් අපි එහෙම ස්ටඩි කරේ කුප්පි ලාම්පුවෙන් ලයිට් නැහැ ඊට පස්සේ තමයි ඉලෙක්ට්‍රිසිටි ආවේ right ඊට පස්සේ දැන් එතනිනුත් එහාට ගිහිල්ලා තියෙනවානේ solar panel දාලා right එක renewable sources of energy වලට ගිහිල්ලා තියෙනවා. ඒ modify කාලයත් එක්ක විකාශනයත් එක්ක තමයි ඒවා modify වෙන්නේ. ඉතින් අනේ අර අපේ දැන් මේ කෑලි 5කටනේ 5 act structure එක. හැබැයි ඇරිස්ටෝටල් ඒ කියන්නේ මුලින්ම එයා නම් බෙදුවේ 3කට 1 2 3යි කියලා. මේ 1 2යි 3යි. එයා ඒකට සරලව කිව්වා මුලැමැදාක කියලා. right protasis epistasis catastrophe protasis epistasis catastrophe කියලා කිව්වා right මුල මැද අග beginning middle end right right සරලව මෙතන තියෙනවා 3 act structure the 3 act structure Aristotle believed that every piece of poetry or drama එක කවියක් වෙන්න පුළුවන් නාට්‍යයක් වෙන්න පුළුවන් must have a beginning middle and end. ඒ කියන්නේ tripartite division එකක්. parts 3කට බෙදෙනවා පුතේ. මුල මැද අග කියලා. These divisions were developed by the Roman Aelius Donatus and called protasis, epistasis and catastrophe. එතකොට මේ රෝමේ හිටපු ඒලියස් ඩොනටස් රයිට් මේ වගේ කට්ටිය එකතු වෙලා තමයි රයිට් මේක ඕනම මේ කාව්‍ය නාට්‍ය මේ විදිහට බෙදන්න පටන් ගත්තේ ප්‍රොටසිස් එපිටසිස් සහ කැටස්ට්‍රොෆි විදිහට
right. The three-act story structure has seen a revival in recent years. මේ වර්තමාන අවුරුදු වල ඒක රිවයිවල් එකක්, ඒක පුනරුදයක් වෙලා තියෙනවා, right? As cinema blockbusters and hit TV shows have adopted it, a three-act structure එක ඔය blockbuster movies ලියන්න ඊට පස්සේ TV shows වලට පාවිච්චි කරත් එක්කම, right? ඒක දැන් ගොඩක් use වෙන්න, right? පටන් අරගෙන තියෙනවා. right, 5-act structure එකට එනවා. right. The 5-act structure expands the classical divisions and can be overlaid on a traditional plot diagram as it follows the same 5 parts. Shakespearean plays especially are known for following this structure. So මේ Shakespeare plays, right, follow කරන structure එක තමයි පුතේ 5-act structure එක. 5-acts කියන්නේ කොටස් පහකට තමයි drama එක ලියලා තියෙන්නේ. The 5-act structure expands the classical divisions and can be overlaid on a traditional plot diagram. Classical සාම්ප්‍රදායික කියන්නේ මුලින්ම නම් තිබ්බේ 3යි. Aristotle advocate කරේ 3යි. හැබැයි right, ඕක expand කරලා එකතු කරලා තියෙනවා. වැඩියෙන් දෙකක් එකතු කරලා තියෙනවා. ඒ අනුව දැන් ඔක්කොම පහකට හදාගෙන තියෙනවා. In the illustration බව කලින් අපි බලපු, right, narrative arc එක, the narrative arc of the plot diagram is between the 5-act structure top and the Aristotle's division bottom. දැන් මේක පුතේ බැලුවොත් එහෙම මේ ඒ කියන්නේ මේ narrative arc එක උඩ බෙදලා තියෙනවා 5-act structure එක අනුව, යට බෙදලා තියෙනවා 3-act structure එක අනුව. මේ තුනට වැඩිපුර දෙකක් එකතු කරලා තමයි කාලයත් එක්ක 5-act structure එක හදාගත්තේ. කාලයම වෙනසක අරුමේ. right. Format of a 5-act plot structure. එතකොට 5-act plot structure එකක format එක, right? act 1, act 2, act 3, act 4, act 5 කියලා තියෙනවා. එතකොට මේ acts වල තේරුම මොකක්ද? act 1 එකට අපි කියනවා පුතේ exposition කියලා. right? එතකොට මේ ඉන්නේ Shakespeare, right? Here the audience learns the setting. setting එක ඒ කියන්නේ time and place, when and where the action takes place. Characters are developed, characterization කරනවා. එතකොට characterization පුතේ මේ direct indirect කියලා characterization වර්ග දෙකක් තියෙනවා. අපි ඉස්සරහට බලමු. character ඔයාලට මම හිතන්නේ නිබන්ධන දීලා තියෙනවා. characters are developed and a conflict is presented. ඊට පස්සේ conflict එකක් present කරනවා, usually with the introduction of some form of exciting force. මේ exciting force කියන්නේ මොකද්ද? What can be referred to as inciting incident. inciting incident ඒ කියන්නේ පාඩුවේ ඉන්න කෙනාව අවුස්සල ගන්නවා. catalyst එකක් නැත්නම් reaction එකක්. ඒ කියන්නේ එයා මොනවත් නිකන් right මොනවාරි ප්‍රශ්නයක් දා ගන්නව නෙමෙයි. එයාව ඒ ප්‍රශ්නයකට අවුස්සල ගන්නවා. අපි ඒක ඩිස්කස් කරා, right? මේ ටියුට් එකේම තියෙන inciting incident එක. An exciting force, or what can be referred to as an inciting incident, can be in the form of an event or circumstance that disrupts the status quo and sets the plot in motion. ඒ කියන්නේ status quo. ඒ කියන්නේ සාමාන්‍ය ඒ යාළගේ එදිනෙදා ජීවිතේ ඒ ලෝකයට බාධා වෙන විදිහට, ඒ කියන්නේ ප්‍රධාන චරිතය මොනවාරි ප්‍රශ්නයකට අවුස්සලා ගන්න දෙයක් වෙනවා. අර මේ සූසන් කොලින්ස්ගේ Hunger Games එකේ, right? එයාලා පාඩුවේ හිටියා. හැබැයි එයාගේ නංගිව අර මාරාන්තික සෙල්ලමකට ඇදලා ගන්නවා. නංගිව බේර ගන්න තමයි අක්කා ඒ මාරාන්තික සටනට, ඒ ක්‍රීඩාවට සෙල්ලමට යන්නේ, ඉදිරිපත් වෙන්නේ. ඒ කියන්නේ පාඩුවේ හිටපු කෙනාව අවුස්සලා ගත්තා. leading the protagonist to take action. ඒ කියන්නේ protagonist ට අවශ්‍ය නැහැ මොනවත් කරන්න. හැබැයි එයාට ඒ යම් කිසි action එකක් ගන්න තැනට යව පත් කරනවා, right?
and begin their journey of self discovery. එතන ඉඳන් යා ඒ protagonist ස්වයං ගවේෂණාත්මක right ගමනක් යනවා. a hero's journey. වීරයා මොන හරි journey එකක් පටන් ගන්නවා යන්න. එතකොට ඕක තමයි පුතේ act 1. act 1 එකේ තියෙන්නේ අර අපි කලින් අරක බැලුව එකම තමයි exposition එක. එතන setting මොකක්ද? time එක place එක ඊට පස්සේ characters මොනවද? characterization එක වෙනවා සහ conflict එක right present වෙනවා. right inciting incident එක අපිට කියනවා. right ඊට පස්සේ act 2 එක right පුතේ act 2 එකේ තියෙන්නේ මේ rising action එක. right දැන් ආ පොඩ්ඩක් මේක බැලුවොත් මෙන්න exposition එක right ඊට පස්සේ මේ conflict rising action ඊට පස්සේ falling action denouement කියලානේ අපි දැන් මෙතන බැලුවේ. දැන් මෙතන right අපි detail study කරද්දී කියනවා right මේ බලන්න right setting characters ඊට පස්සේ inciting incident එක conflict එක right මේකෙම දෙනවා කියලා exposition එක. එතකොට act 2 එකේ තමයි rising action, 3 එකේ climax, 4 falling action, 5 එකේ denouement. ඒ කියන්නේ පුතේ සරලව right අපි ඒක විස්තරාත්මකව අධ්‍යයනය කරද්දී අපි තේරුම් ගන්නවා right exposition එකේ තමයි පුතේ setting එකත් time එක place එක characters චරිත හඳුනා ගන්නවා කාලය right place එක right අපි කියන්නේ දීපය හඳුනා ගන්නවා status quo ඊට පස්සේ conflict එක inciting incident එක අපි පළවෙනි exposition එකේ ඒ කියන්නේ drama එකේ පළවෙනි act එකේ ලියලා දාන්න ඕනේ right ඉදන්නකෝ මෙන්න මේ අහවල් ප්‍රදේශයේ අහවල් පුද්ගලයෝ right අහවල් විදියට යාළගේ ලෝකයේ සමාජයේ සාමාන්‍ය විදියට යනවා මෙන්න මේ අහවල් ප්‍රශ්නේ ඇති වෙනවා ඒක තමයි පළවෙනි act 1 එක act 1 එක right act 2 rising action the action of this act leads the audience to the climax right දැන් මේ action එක climax එකට යනවා right act 2 වල it is common for complications to arise or for protagonists to encounter obstacles මෙතන මොනවද වෙන්නේ ව්‍යාකූලත්වය වැඩි වෙනවා ප්‍රධාන චරිතයට right අර බාධක වලට මුහුණ දෙන්න සිදු වෙනවා. ඒ කියන්නේ ඒක හීට් වෙලා යනවා, රයිස් වෙලා යනවා. ඒ කියන්නේ ප්‍රශ්නේ මොනවද වෙන්නේ? right වැඩි වෙලා යනවා. මෙහෙමනේ rising action එක අපි narrative arc එකේ ඇන්දොත් එහෙම story එකේ path එක rising action කොටස ඇන්දොත් මේ විදිහට එන්නේ නේද? අරක බලන්නකෝ. මෙහෙමනේ තියෙන්නේ. එතකොට මෙන්න මේ කොටස. right ඊට පස්සේ climax. This is the turning point of the play. play එක හැරෙන තැන. ඒ කියන්නේ මෙතෙන්ට ගිහිලා උච්චතම අවස්ථාවට ගිහිලා මේ අනිත් පැත්තට වැටෙනවා. මෙහෙම ගියා upward trajectory එකක් තිබ්බේ කියන්නේ උච්චතම අවස්ථාවේ culminate වෙනවා. ඒ කියන්නේ maximum මුදුන්පත් වෙනවා. acts often culminate in the climax. ඒක මුදුන්පත් වෙනවා maximum characterized by the highest amount of suspense. එතකොට මේ climax එකේ තමයි highest amount of suspense තියෙන්නේ. ඒ කියන්නේ අර වැඩිම අර විලම්භනයක් suspense එක uncertainty එකක් ඊළඟට මොනවද වෙයිද කියලා අපි අර right නියපොතු nail biting නියපොතු හපමින් අර seat එකේ edge එකටම ගිහිල්ලා right බලාගෙන ඉන්නේ right ඒ කියන්නේ අර අවිනිශ්චිතභාවයේ වැඩිම අවස්ථාව දැන් මොනවා වෙයිද කියලා අර ලස්සන මූවි එකක් ආවේ right right අර වර්සු කියන එකේ මම හිතන්නේ ඒකේ අර හින්දි ඇඩැප්ටේෂන් එක ෂයිතාන් 2024 කියලා අර මේ හොර මූවි එකක් ආවා රාජේ දේව්ගන් සා මාධවන් රඟපාන right ඉතින් අන්න ඒක right ඒ වගේ අර ක්ලයිමැක්ස් එක කියන්නේ right මේ සස්පෙන්ස් එක වැඩිම සහ මේ acts culminate වෙන තැන stage එක hari act 4 falling action. Falling action is the part of a play where the conflict that was introduced in the rising action begins to unravel
ඒ කියන්නේ රයිසින් ඇක්ෂන් එකේ ඉන්ට්‍රොඩියුස් කරපු කොන්ෆ්ලික්ට් එක දැන් පුතේ මොනවද වෙන්නේ? අන්රැවල් වෙනවා. ඒක හීන වෙලා යනවා. ඒක අඩු වෙලා යනවා. And the tension starts to dissipate. මේ ටෙන්ෂන් එක දුරු වෙලා යනවා. ඒ කියන්නේ දැන් ඒක ඉන්ට්‍රස්ට් එක අඩු වෙනවා. කොන්ෆ්ලික්ට් එක දිය වෙලා යනවා. අපි උනන්දුවත් ඒක දැන් චිත්‍රපටයේ එන්න බෝරින් වෙනවා. තවදුරටත් අර අවිනිශ්චිත සස්පෙන්ස් ඒව නැහැ. During this stage මේ අධ්‍යයනයේදී the protagonist struggles are often resolved. ප්‍රධාන චරිතයේ ඒ අභියෝග ඒවත් විසදෙනවා. And the audience can begin to see the consequences of their actions. දැන් අර ඉලක්කය ක්ලයිමැක්ස් එකේ අර ඉලක්කයක් සාක්ෂාත් කරනවා. දැන් ඊට අනුරූප වන විපාක. ඒ පැදේ ක්ලයිමැක්ස් එකේ සිදුවන දේ නිසා ඒ ප්‍රොටගනිස්ට් රයිට් අත්වන විපාක තමයි consequences තමයි අපි මෙතන දකින්න යන්නේ. right හරි දැන් ඔයාලට දැන් මේක පුතේ අපි අර ඔයා බැලුවොත් එහෙම මේකේ අර දෙවෙනි page 2 එකෙත් අපි කතා කරමු බලන්න falling action no, sorry page 2 නෙමෙයි ඔයාලට මතක ඇති මෙන්න මේ මෙතන මේ elements of classic story structure කියලා මේ මෙතන බලුවොත් එමේ exposition rising action climax falling action කියන්නේ hero ප්‍රධාන චරිතය දැන් එයා අර goal එක climax එකේ goal එක achieve කරනවා ඒ achieve කරපු නිසා දැන් consequences of achieving their goal එක achieve කරපු නිසා ඊට අනුරූප වන විපාක තමයි දැන් තියෙන්නේ right ඔන්න falling action එක act 5 denouement පුතේ act 5 denouement this is the final outcome of the drama එකේ final result එක here the author's tone about his or her subject matter is revealed and sometimes a moral or lesson is learned. එතකොට මෙතන පුතේ moral එකක් දෙනවා right ඒ authorගේ right tone එක කියන්නේ attitude එක feel එක දෙනවා moral එක කියන්නේ standard for good behavior. අපි life එකට මොන හරි lesson එකක් දෙනවා. ඒතකොට lesson එකක් කියන්නේ අර theme එක දෙනවා. ඒතකොට theme එකකින් lesson එකකින් life lesson එකකින් ඉවර වුණොත් තමයි ඒක ලස්සන ඒක effective වෙන්නේ. එතකොට දැන් මේ ප්‍රැක්ටිකල් ඔයාට පොයින්ට් එකක් දෙනවා දැන් මොනවා හරි මේ 2024 වෙල රිලීස් වෙච්ච මූවිස් මොනවා හරි මොකක් හරි ඒක කුම්ෆු පැන්ඩා 4 වෙන්න පුළුවන් මාක් වෝල්බර්ග්ගේ ආත ද කිං වෙන්න පුළුවන් එහෙමත් නැත්නම් අර ජෝන් සීනාගේ මූවි එකක් අර රිකි ස්ටැනිකි මොනවා වුණත් ඔයා මොන චිත්‍රපටිය බැලුවත් ඔයාට ඒ චිත්‍රපටිය බලන්න නැතුව කරන්න බෑ චිත්‍රපටියක් වේවා නාට්‍යයක් වේවා දැන් අර ඔතෙලෝ ෆිල්ම් ඇඩැප්ටේෂන් එක දුන්නානේ ඒක බලලා හරි බැලුවට පස්සේ ඔයාට හැකියාවක් තියෙන්න ඕනේ ඒකේ ඩ්‍රමාටික් ආක් එක 5x ස්ට්‍රක්චර් එක ඒක ඩ්‍රෝ කරලා ඒකේ ස්ටේජස් නම් කරලා එක්ස්පොසිෂන් එකේ මේක වෙන්නේ කියලා ආයි කොන්ෆ්ලික්ට් එකේ මේක වෙන්නේ කියලා ඔයාට වෙනම තීරුම් ගන්න හැකියාවක් තියෙනවා නම් ලේබල් කරගන්න ඇනලයිස් කරගන්න හැකියාවක් තියෙනවා පුතේ ඒක තමයි ඒ ප්‍රැක්ටිකල් ස්කිල් එක ඔයාට තියෙන්න ඕන එච්චරයි මේ සම්පූර්ණ ටියුට් එකම මේ ලෙසන් එකම අපි ඩිවෝට් කරේ පුතේ කැප කරේ ඒකට රයිට් ඒ කියන්නේ ඔයා චිත්‍රපටියක්ද ඩ්‍රාමා එකක්ද මොකක් වුණත් ඒකේ ප්ලොට් එක ඇඳා ප්ලොට් එකේ ස්ටේජස් 5 බැලුවා රයිට් ඒ ස්ටේජස් 5 වෙන දේවල් මේකයි කියලා ඔයා තීරුම් ගන්න ප්‍රායෝගික කුසලතාවය ඔයා ඩිවෙලොප් කරගන්න ඕනේ ඒකයි අවශ්‍ය